අයිබෝන් පුතේදුවේ ඔන්න දැන් සාමාන්‍ය භෞතික පන්ති නේද ෆිසිකල් පන්ති ආරම්භ කරන්න දිනවකවානු ප්‍රකාශයට පත් වෙලා තියෙන්නේ. හරිද? සාමාන්‍ය පන්ති පටන් ගන්න පුළුවන් කියන ඉඟිය දැන් අපිට ලැබිලා තියෙනවා. පුතේ පන්ති ආරම්භ වෙන්නේ 16 වෙනිදා අවසරය ලැබෙන්නේ 16 වෙනිදාට පසු වෙන ඉරිදා සහ සෙනසුරාදා අඟහරුවාදා කියන දිනවල පන්ති ආරම්භ වෙනවා. පැහැදිලිද? 16 වෙනිදා ඉඳලා සාමාන්‍ය පරිදි මෙන්න ටයිම් ටේබල් එක. පුතා මතක තියාගන්න. සාමාන්‍යයෙන් පන්ති කරන්නේ පැය 2යි. සාමාන්‍ය එක පැය 2යි. හැබැයි අපි හැම පන්තියක්ම පැය 3ක් කරනවා. ඒ කියන්නේ 150ක් වැඩිපුර ගන්න. ඒ උගන්වන කාලේ විනාඩියක්වත් අනවශ්‍ය දේවල් වලට අපත යවන්නේ නැහැ. ඔබ ඒක දන්නවා නේද? අනවශ්‍ය කිසි දෙයකට අපත යවන්නේ නැහැ. පැය 3ක් හරියට උගන්වනවා. සාමාන්‍ය පන්තියකට වඩා පැය 150ක් කාලය වැඩි. පුතේ එතකොට මෙන්න ඔබට පන්තිය තියෙන වෙලාව. දෙනියායේ පන්තිය තියෙන්නේ නෙනිල් රෝ රාජපක්ෂ ඉස්කෝලේට අල්ලපු වැටේ. හරිද? රාජපක්ෂ ඉස්කෝලේට අල්ලපු වැටේ අඟහරුවාදා 2. හරිද? අඟහරුවාදා 2. අඟහරුවාදා 2ට තියෙන්නේ. මොරවක පන්තිය තියෙන්නේ සිපාරා ආයතනයේ ඉරිදා 8. හරිද? right. ඉරිදා උදේ 8. සියත්‍රා අකුරැස්ස පන්ති දෙකක් තියෙනවා පුතේ. කණ්ඩායම් දෙකක්. එක කණ්ඩායම සෙනසුරාදා 8. දෙවෙනි කණ්ඩායම ඉරිදා 2:30. හරි. එතකොට පුතේ සාමාන්‍ය පන්ති. එතකොට මේ අර ටියුෂන් වල රටාවක් තියෙනවා. සියලු ඉකෝන් පන්ති තියෙන වෙලාවල් වලට තමයි දාලා තියෙන්නේ. එතකොට අනෙක් ගුරුවරුත් මේ ටයිම් ටේබල් එකට තමයි අනුගත වෙන්නේ. හැමෝම එකම පන්තියක එකම වෙලාවට තමයි සියලු පන්ති පවත්වන්නේ. දැනට පන්ති තියෙන ඒවා කොහොම ඇඩ්ජස්ට් වෙනවා. හරිද? කිසිම පන්තියක් එක්ක ගැටෙන ආකාරයට පන්ති දැමීමක් සිද්ධ වෙන්නේ නැහැ. සමාන්තර කාලවල වල යන්නේ. හරිද? නිසා 16 වෙනිදා පස්සේ මේ සියලු ගුරුවරුන්ගේ කාලසටහන් පොදු කාලසටහන් වෙනවා. කිසිදු විෂයක් ගැටීමකට ලක් වෙන්නේ නැහැ. පැහැදිලිද? එක වෙලාවට විෂයන් දෙකක් වැටෙන්නේ නැහැ. පොදුවේ කාලසටහනකටයි මේ යන්නේ. දැනට සමහරට ඔබට මේ වෙලාවල් වල පන්තියක් ඇති ඔන්ලයින් ඒ ඔක්කොම වෙනස් වෙනවා. වෙනස් වෙලා පොදු කාලසටහනකට එනවා. දැනට මෙන්න මේ කාලය මතක තියාගන්න. වෙනස් වීමක් සිද්ධ වුණොත් අපි වෙනස් කරනවා. එහෙම ගැටලුවක් නැහැ. දෙනියායේම අඟහරුවාද ප්‍රශ්නයක් තිබුණොත් අපි වෙනස් කරන්න ප්‍රශ්නයක් නැහැ. හරිද? දැනට මෙන්න මේ ටයිම් ටික මතක තියාගන්න. ගැටීමක් වුණොත් අපි ඉස්සරහා එක වෙනස් කරන්න කටයුතු කරනවා. හරිද? right? දෙනියායේ මොරොක් අකුරැස්. හරිද? ඔය නගර තුනේ තමයි පන්තිය තියෙන්නේ. හරිද? right. දැනට මේක මතකයේ තියාගන්න. ඔබට අදාළ කාලය ලියාගන්න. හැම පන්තියක්ම පැය 3ක් තියෙනවා. දැනට මේ කාලසටහන ඔබ සටහන් කරගන්න. ඔබට මම එක දෙයක් කියනවා. ඔබට දැන් යමක් තේරෙනවා මේ පන්ති පිළිබඳව. දැන් ඔබ ඔන්ලයින් දින ගණනාවක් ඉගෙනගෙන තියෙන්නේ. ඔබ හොඳට බලන්න. ඉකෝන් සම්බන්ධයෙන් ඔබේ තේරීම හරිද? ඉකෝන් සම්බන්ධයෙන් ඔබේ තේරීම හරිද? මම ඔබට කියන්නම් දෙයක් හොයලා බලන්න. දෙනියාය මොරවක අකුරැස්ස ගුරුවරයෙක් ගිය අවුරුද්දේ තමන්ගේ විශ්වවිද්‍යාලෙ ගිහපු ළමයි ටික පෙන්නලා තියද? නෑ. හොඳට බලන්න. නිකන් කයිවාරු ගැහුවට යාළුවෝ සෙට් වෙලා පන්ති ඩීල් දාගත්තට හොඳට බලන්න මම කියන දේ. දෙනියාය මොරවක අකුරැස්ස ගුරුවරයෙක් ගිය අවුරුද්දේ තමන්ගෙන් විශ්වවිද්‍යාලෙ ගියේ දරුවෝ ටික පෙන්නුවද?
රිෂාඩ් ෂීට් එකක් ගැහුවද? නෑ. ඇයි ගැහුවේ නැත්තේ? රිෂාඩ් ෂීට් එක ගැහුවොත් එක දරුවෙක් පන්ති ඉතුරු වෙන්නේ. එක දරුවෙක් පන්ති ඉතුරු වෙන්නේ නෑ. නිසා රිෂාඩ් ෂීට් එක පැත්තකට දාලා වෙන වෙන දේවල් පාවිච්චි කරලා යන්න. සමය පුතාට කියනවා ඔබේ තේරීම නිවැරදි. ප්‍රතිඵල තියෙනවා නම් ඒ අපේ පන්තියේ මේ නගරවල. හරිද? රයිට්. එහෙනම් පුතේ අද අපි අලුත් පාඩම පටන් ගන්නයි සූදානම් වෙන්නේ. එන්න අලුත් පිටුවකට ඇවිල්ලා අලුත් පාඩමේ මාතෘකාව ලියන්න. අලුත් පාඩමේ මාතෘකාව ලියන්න. ලියන්නේ මාතෘකාව ආර්ථික පද්ධති economic systems. ආර්ථික පද්ධති economic system. අලුත් පිටුවකට ඇවිල්ලා අසන්න මාතෘකාව ලියන්න. ආර්ථික පද්ධති economic systems. Right. ආර්ථික පද්ධති economic system. මේක ඇත්තේ කතාව. අපි ආර්ථික විද්‍යාව පටන් ගත්ත දවසේ ඉඳලා අඳින ඊතල දෙකක් තියෙනවා. ඔබට මතකයි. මේ ඊතල දෙක ආර්ථික විද්‍යාව පටන් ගත්ත දවසේ ඉඳලා අඳින දෙක. හරිද? right. මේ මොකක්ද? අසීමිත මිනිස් උවමන. අසීමිත මිනිස් උවමන. මේ මොනවද? සීමිත සම්පත්. සීමිත සම්පත්. අසීමිත මිනිස් උවමන සීමිත සම්පත්. අපි කිව්වා භාණ්ඩ හා සේවා නිෂ්පාදනයට පවත්නා සම්පත් සීමිතයි. භාණ්ඩ හා සේවා නිෂ්පාදනයට පවත්නා සම්පත් සීමිතයි. මිනිස්සුන්ගේ උවමනාවන් අසීමිතයි. සම්පත් සීමිතයි. මිනිස්සුන්ගේ උවමනාවන් අසීමිතයි. සීමිත සම්පත් අසීමිත මිනිස් උවමන. එතකොට පුතේ සීමිත සම්පත් අසීමිත මිනිස් උවමන. හරිද? right. පුතේ මේ සීමිත සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගන්නට ඕන. අපි සංසන්දනය කළ සංකල්පයක් කිව්ව මොකද්ද පුතේ? සම්පත් හිකයි. එහෙනම් සම්පත් හිකකමකට මුහුණ දෙන්න. සම්පත් හිකයි නේද? සම්පත් හිකයි. ඊටාම සුළු ප්‍රමාණයක් තියෙනවා. එතකොට පුතේ මේ සීමිත සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනා සපුරා ගන්න යද්දී මතුවෙනවා පුතේ ප්‍රධාන ප්‍රශ්න තුනක්. මොකද්ද ප්‍රධාන ප්‍රශ්න තුන? මම ඒවා මතක් කරන්න චුට්ටක්. පළවෙනි එක කුමක් කොතරම් නිපදවන වාද. පළවෙනි ප්‍රශ්න මොකක්ද පුතේ? කුමක් කොතරම් නිපදවන වාද. චුට්ටක් මතක් කරොත් මේවා අනුමාත්‍රිකා වශයෙන් ගන්නවා පුතේ. ඊළඟට මේවා අනුමාත්‍රිකා වශයෙන් ගන්නවා. කුමක් කොතරම් නිපදවන වාද. අපෝ මෙන්න මෙහි මිනිස්සුන්ගේ උවමනාවන් අසීමිතයි. වෙන්න උවමනා ටික දහස් සංඛ්‍යාත නිරන්තර වර්ධනය වෙන උවමනාවන් ටික. හැබැයි ඔය උවමනාවන් ඔක්කොම ඉෂ්ට කරන්න සම්පත් නැහැ. සම්පත් තියෙන මෙච්චර. මේ ඔන්න සම්පත් තියෙන ප්‍රමාණය.
එහෙනම් පුතේ සම්පත් සීමිතයි මිනිස්සුන්ගේ උවමනාවන් අසීමිතයි. ඒ කියන්නේ පුතේ තියෙන සම්පත් ඩිංගින් ඒ කියන්නේ පුතේ තියෙන සම්පත් ඩිංගින් මේ අසීමිත මිනිස් උවමනා සියල්ල සපුරාලීමේ හැකියාවක් නැහැ. හොඳට බලන්න. සම්පත් මෙච්චරයි තියෙන්නේ. මෙන්න ඕන. එහෙනම් මොකද කියන්නේ? සීමිත සම්පත් ඩිංගෙන් අසීමිත මිනිස් උවමනාවන් සියල්ල සපුරාලීමේ හැකියාවක් නැහැ. එහෙනම් පුතේ ප්‍රශ්නයක් එනවා. මොකද ප්‍රශ්නේ? කුමක් කොතරම් නිපදවන වාද? මේ සීමිත සම්පත් ඩිංග පාවිච්චි කරලා මේ උවමනා සියල්ල සපුරන්න බෑ. මේ උවමනා සියල්ල සම්පූර්ණ කරන්න භාණ්ඩ හදන්න විදියක් නැහැ. අන්න මතුවෙනවා පුතේ පළවෙනි ප්‍රශ්නේ. මොකද පළවෙනි ප්‍රශ්නේ? කුමන භාණ්ඩ කොතරම් නිපදවන වාද? මේ උවමනා අතරින් මොකක්ද නිපදවන්නේ? ඔක්කොම නිපදවන්න බෑ. අන්න මතුවෙනවා පළවෙනි මූලික ආර්ථික ප්‍රශ්නය. මොකද පුතේ පළවෙනි මූලික ආර්ථික ප්‍රශ්නය? කුමක් කොතරම් නිපදවන වාද? හරිද? කුමක් කොතරම් නිපදවන වාද? ඊට පස්සේ නෝ දෙවෙනි ප්‍රශ්නය පුතේ. කෙසේ නිපදවන වාද? කෙසේ නිපදවන වාද? පුතේ භාණ්ඩයක් හදන්න පුළුවන් ශිල්ප ක්‍රම දෙකක්. භාණ්ඩයක් හදන්න පුළුවන් ශිල්ප ක්‍රම දෙකක්. මැෂින් දාලා හැදුවොත් ප්‍රාග්ධනවත්කම් දාලා හැදුවොත් ප්‍රාග්ධන සූක්ෂම. ශ්‍රමිකයෝ දාලා හැදුවොත් ශ්‍රම සූක්ෂම. එතකොට දැන් කුඹුරක් කියලා හිතන්නකො පුතේ. කුඹුර වගා කරන්න අපිට ට්‍රැක්ටර් පාවිච්චි කරලා වගා කරන්න පුළුවන්. නේද? යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරලා ට්‍රැක්ටර් පාවිච්චි කරලා වගා කරන්න පුළුවන්. ට්‍රැක්ටර් පාවිච්චි කරලා වගා කටයුතු සිද්ධ කරොත් යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරලා වගා කටයුතු සිද්ධ කරොත් ඒක ප්‍රාග්ධන සූක්ෂම නිෂ්පාදන ශිල්ප ක්‍රම. ශ්‍රමිකයෝ දාලා මිනිස්සු දාලා වගා කටයුතු කරන්න පුළුවන්. එහෙම කළොත් පුතේ ශ්‍රම සූක්ෂම නිෂ්පාදන ශිල්ප ක්‍රමය. ප්‍රාග්ධන සූක්ෂම ශ්‍රම සූක්ෂම. පුතේ මෙන්න මේ ශිල්ප ක්‍රම දෙකෙන් මොන ක්‍රමයටද නිපදවන්නේ කියලා තීරණය කරන්න. මේ ශිල්ප ක්‍රම දෙකෙන් මොන ක්‍රමයටද භාණ්ඩය හදන්නේ කියලා තීරණය කරන්න. අන්න ඒකට කියනවා පුතේ නම කෙසේ නිපදවන වාද. අන්න ඒක නමක් කියනොත් මොකද්ද කියන්නේ? කෙසේ නිපදවන වාද. කොහොමද නිපදවන්නේ? ශ්‍රම සූක්ෂමවද ප්‍රාග්ධන සූක්ෂමවද? යන්ත්‍ර දාලද මිනිස්සු දාලද? ඕකට කියනවා කෙසේ නිපදවන වාද. ඊට පස්සේ පුතේ අංක 3 ප්‍රශ්නය. කා සඳහා නිපදවන වාද. කා සඳහා නිපදවන වාද. මේ බලන්නකෝ ඊළඟ ප්‍රශ්නේ. සීමිත සම්පත් වලින් හැදුවේ භාණ්ඩ 5000යි. රටේ තිබිච්ච සීමිත හික සම්පත් වලින් භාණ්ඩ 5000ක් හැදුවා. හැබැයි පුතේ මිනිස්සු ඉල්ලනවා භාණ්ඩ 80000. ඔන්න ප්‍රශ්නේ. අපි සීමිත සම්පත් වලින් නිපදවාගත්ත භාණ්ඩ ටිකක් තරම් ගියා සමාජයට. අපි සීමිත සම්පත් වලින් හැදුවා භාණ්ඩ 5000. සීමිත සම්පත් වලින් හැදුවා භාණ්ඩ 5000. ඒ භාණ්ඩ 5000 තරම් ගියා වෙළඳපළට. ගෙන්ගුවා උවමනාය අත උස්සන්. අත උස්සන් ඉන්නවා 80000. අන්න අපිට ඊළඟ ප්‍රශ්නයක් එනවා. මොකක්ද ප්‍රශ්නේ? හදපු භාණ්ඩ ටික දෙන්නේ කාටද? හැමෝටම දෙන්න බෑ. භාණ්ඩ 5000යි අත උස්සන් ඉන්න 80000. හරිද? හැමෝටම දෙන්න බෑනේ පුතේ. දැන් මතුවෙන ඊළඟ ප්‍රශ්නය. මොකද්ද ප්‍රශ්නේ?
හදපු භාණ්ඩ ටික දෙන්නේ කාටද? හැමෝටම දෙන්න ප්‍රමාණවත් නැහැ. ඒකට අපි නමක් කියන මොකක්ද? කා සඳහාද නිපද වන්නේ. එහෙනම් මොකද්ද ප්‍රශ්න තුන පුතේ? සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සම්පූර්ණ කරන්න යද්දී මතුවෙන ප්‍රශ්න තුන. මොකද්ද ප්‍රශ්න තුන පුතේ? මේ උවමනා අතරින් කුමක් කොතරම් නිපදවනවාද? ඔක්කොම හදන්න බෑනේ. සම්පත් එකයිනේ. මේ උවමනාවන් අතරින් කුමන භාණ්ඩ කොතරම් නිපදවන වාද? දෙවෙනි මේ සීමිත සම්පත් භාවිතා කරලා නිපදවන්න පුළුවන් ශිල්ප ක්‍රම දෙකයි. මොකක්ද? ශ්‍රමිකයෝ දාලා ශ්‍රම සූක්ෂම, ප්‍රාග්ධනය දාලා ප්‍රාග්ධන සූක්ෂම. අන්න යන්ත්‍ර දාලාද නිපදවන්නේ, ශ්‍රමිකයෝ දාලාද නිපදවන්නේ කියලා තීරණය කරන්න. අන්න ඒකට කියනවා කෙසේ නිපදවනවාද? එහෙනම් ඊළඟට තීරණය කරන්න ඕන හදන්නේ කොහොමද? හදපු ටික දෙන්න ගියාම හැමෝටම දෙන්න මදි. තීරණය කරන්න හදපු භාණ්ඩෙ දෙන්නේ කාටද? 80000 අතරින් භාණ්ඩ 5000 දෙන්නේ කාටද කියලා තීරණය කරන්න. ඔන්න ඔය තුනට කියනවා පුතේ නමක්. මතක් කරන්න නම මූලික ආර්ථික ප්‍රශ්න. මොනවද කියන්නේ පුතේ මේවට? මූලික ආර්ථික ප්‍රශ්න. හරිද? පුතේ මෙන්න මේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල ආර්ථික පද්ධතියක්. මොකද කියන්නේ පුතේ? මෙන්න ආයෙ කියමු. මෙන්න මේ මූලික ආර්ථික ප්‍රශ්න තුන හරිද? විසඳා ගැනීමට මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල ආර්ථික පද්ධතියයි. කොහොමද කියන්නේ? මෙන්න මේ මූලික ආර්ථික ප්‍රශ්න තුන තියෙනවානේ. මෙන්න මේ ප්‍රශ්න තුන විසඳ ගන්න මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙලට කියනවා ආර්ථික පද්ධතිය. එහෙනම් මම පුතාට බෝඩ් එක බැලුවම ආර්ථික පද්ධතියක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව හොඳ නිර්වචනයක් එනවා. මොකක්ද? සීමිත හිග සම්පත් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී මතුවන කුමක් කොතරම් නිපදවනවාද, කෙසේ නිපදවනවාද, කා සඳහා නිපදවනවාද යන මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල ආර්ථික පද්ධතියයි. එහෙනම් මොකද පුතේ? ආයෙ පොඩ්ඩක් කියලා ලියන්න. සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී මතුවන කුමක් කොතරම් නිපදවනවාද, කෙසේ නිපදවනවාද, කා සඳහා නිපදවනවාද යන මූලික ආර්ථික ප්‍රශ්න තුන විසඳා ගැනීම සඳහා මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල ආර්ථික පද්ධතියයි. සරලවම කෙටියෙන් කිව්වොත් ආර්ථික පද්ධතිය යනු මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමේ වැඩපිළිවෙල. සරලවම තනි වාක්‍යයෙන් කියලා දැව පුතේ ආර්ථික පද්ධතිය යනු මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල. හරිද? right. ලියන්න යටින්. යන්න. ඕනෑම සමාජයක් සතු
ඕනෑම සමාජයක් සතු සම්පත් සම්භාරය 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 එම සමාජයේ එම සමාජයේ එම සමාජයේ මිනිස් උවමනාවන්ට සාපේක්ෂව හිගවි. එම සමාජයේ මිනිස් උවමනාවන්ට සාපේක්ෂව හිගවි. මිනිස් උවමනාවන්ට සාපේක්ෂව හිගවි. අය කියන්නම් ඕනෑම සමාජයක් සතු සම්පත් සම්භාරය එම සමාජයේ මිනිස් උවමනාවන්ට සාපේක්ෂව හිගවි. මිනිස් උවමනාවන්ට සාපේක්ෂව හිගවි. මාතෘකාව පුතේ ආර්ථික පද්ධති. මාතෘකාව ආර්ථික පද්ධති තනි වාක්‍යය ලියවි. ඕනෑම සමාජයක් සතු සම්පත් සම්භාරය එම සමාජයේ මිනිස් උවමනාවන්ට සාපේක්ෂව හිගවි. මෙම හිග සම්පත් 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 මිනිසුන්ගේ අසීමිත උවමනා අතර මෙම හිග සම්පත් මිනිසුන්ගේ අසීමිත උවමනා අතර මෙම හිග සම්පත් මිනිසුන්ගේ අසීමිත උවමනා අතර අසීමිත උවමනා අතර අසීමිත උවමනා අතර බෙදා හැරීමේදී අසීමිත උවමනා අතර බෙදා හැරීමේදී අසීමිත උවමනා අතර බෙදා හැරීමේදී බෙදා හැරීමේදී අනිවාර්යෙන්ම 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 තේරීම පිළිබඳ ප්‍රශ්නයකට අනිවාර්යෙන්ම තේරීම පිළිබඳ ප්‍රශ්නයකට අනිවාර්යෙන්ම තේරීම පිළිබඳ ප්‍රශ්නයකට මුහුණ දෙයි. අනිවාර්යෙන්ම
තේරීම පිළිබඳ ප්‍රශ්නයකට මුහුණ දේ. අනිවාර්යෙන්ම තේරීම පිළිබඳ ප්‍රශ්නයකට මුහුණ දේ. මම ඒවා එකයි කියනවා මෙම හිග සම්පත් මිනිසුන්ගේ අසීමිත උවමනා අතර බෙදා හැරීමේදී අනිවාර්යෙන්ම තේරීම පිළිබඳ ප්‍රශ්නයකට මුහුණ දේ. මෙම තේරීමේ ගැටලුවේ විවිධ ස්වරූප මූලික ආර්ථික ප්‍රශ්න මෙම තේරීමේ ගැටලුවේ විවිධ ස්වරූප මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හඳුන්වයි. මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හඳුන්වයි. මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හඳුන්වයි. ආයි කියන්නම්. මෙම තේරීමේ ගැටලුවේ විවිධ ස්වරූප මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හඳුන්වයි. මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හඳුන්වයි. මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හඳුන්වයි. ඕනෑම ආර්ථිකයක් විසින් විසඳාගත යුතු මූලික ආර්ථික ප්‍රශ්න තුනක් ඇත. ඕනෑම ආර්ථිකයක් විසින් විසඳාගත යුතු මූලික ආර්ථික ප්‍රශ්න තුනක් ඇත. මූලික ආර්ථික ප්‍රශ්න තුනක් ඇත. හරිද? right. මූලික ආර්ථික ප්‍රශ්න තුනක් ඇත. හරිද පුතේ? right. හොඳ උස්පක් ගන්න. මූලික ආර්ථික ප්‍රශ්න තුනක් ඇත. පුතේ මේ බලන්න වචනයක් අපි කියමු. එක පැත්තකින් ප්‍රශ්නයක් අනිත් පැත්තෙන් තෝරා ගැනීම. තේරෙයි. දැන් මම කාට උසස් පෙළට ආවනේ. පුතා උසස් පෙළට ආවා. තොර සාමාන්‍ය පෙළ පාස් වෙලා උසස් පෙළට ඇවිල්ලා මොනවද කරන්නේ? එක පැත්තකින් ප්‍රශ්නයක්. මොන විෂයද කරන්නේ? අනිත් පැත්තෙන් තෝරා ගැනීම. ඔබට තියෙනවා maths, science, tech, commerce, art.
ඔය මොනවද කරන්නේ? ප්‍රශ්නේ. අනිත් පැත්තෙන් ඔයාට ඒ පහෙන් එකක් තෝරගන්න බැහැ. එක පැත්තකින් ප්‍රශ්න අනිත් පැත්තෙන් තෝරා ගැනීම. එක පැත්තකින් ප්‍රශ්න අනිත් පැත්තෙන් මොකද තෝරා ගැනීම. හරිද? අන්න එහෙනම් පුතේ මේවට කියනවා මූලික ආර්ථික ප්‍රශ්න කියන්න පුළුවන් නැත්තම් තේරීම් කියන්න පුළුවන්. ප්‍රශ්න කියන්න පුළුවන් නැත්තම් තේරීම් කියන්න පුළුවන්. ඇත්ත නේද? ඔව්. කුමක් කොතරම් නිපදවනවාද කියන එකෙන් වෙන්නේ මොකක්ද? මෙන්න මේ අසීමිත උවමනා අතරින් නිපදවන්න ටික තෝරගන්න. හොඳට බලන්න. අසීමිත මිනිස් උවමනාවන් අතරින් නිපදවන්න භාණ්ඩ ටික තෝරගන්න. දෙවෙනි ප්‍රශ්නේ බලන්න. එහෙනම් කුමක් කොතරම් නිපදවනවාද කියන ප්‍රශ්නෙන් වෙන්නේ මොකද්ද පුතේ? මේ උවමනා ඔක්කොම ඉෂ්ට කරන්න හැකියාවක් නැහැ. මේ උවමනාවන් අතරින් නිපදවන්න ටික තෝරගන්න. ඒක තමයි කුමක් කොතරම් නිපදවනවාද කියන්නේ. දෙවෙනි එක බලන්න. භාණ්ඩයක් හදන්න පුළුවන් ශිල්ප ක්‍රම දෙකක් තියෙනවා. භාණ්ඩයක් හදන්න පුළුවන් ශිල්ප ක්‍රම දෙකක් තියෙනවා. එකක් ශ්‍රම සූක්ෂම අනිත් එක ප්‍රාග්ධන සූක්ෂම. මේ ශ්‍රම සූක්ෂම ප්‍රාග්ධන සූක්ෂම කියන දෙකෙන් එකක් තෝරගන්න. තෝරගන්න. ඊට පස්සේ හදපු භාණ්ඩ ටික දෙන්න බෑ හැමෝටම. භාණ්ඩ 5000යි අත උස්සන් ඉන්න 80000. හදපු භාණ්ඩ ටික හැමෝටම දෙන්න ප්‍රමාණවත් නෑ. හදපු භාණ්ඩ ටික හැමෝටම දෙන්න ප්‍රමාණවත් නෑ. හරිද? හදපු භාණ්ඩ ටික දෙන්න කෙනෙක් තෝරගන්න. එහෙනම් කුමක් නිපදවනවාද කියන එකකින් වෙන්නේ නිපදවන්න එකක් තෝරගන්න. කෙසේ නිපදවනවාද කියන එකෙන් වෙන්නේ ශිල්ප ක්‍රමයක් තෝරගන්න. කා සඳහා නිපදවනවාද කියන එකෙන් වෙන්නේ භාණ්ඩේ දෙන්න කෙනෙක් තෝරන 84000න් 5000ක් තෝරගන්න. ඒ නිසා පුතේ මේවට කියනවා මූලික ආර්ථික ප්‍රශ්න තේරෙයි. හරිද? right. දැන් මම තව දෙයක් උතේට සම්බන්ධ කරනවා. හරිද? right. ඊට කලින් පුතේ අපි 1 2 3 කියලා දාලා ප්‍රශ්න 3 ලියමු. ලස්සන යන්නේ 1 කුමක් කොතරම් නිපදවනවාද? 2 කෙසේ නිපදවනවාද? 3 කා සඳහා නිපදවනවාද? ලස්සනට එකද පුතාලිය? ලස්සනට එකද පුතාලිය යන්නේ? කුමක් කොතරම් නිපදවනවාද? 2 කෙසේ නිපදවනවාද? 3 කා සඳහා නිපදවනවාද?
right. මම ඊට පස්සේ තව පුංචි අතුරු කතාවකට යනවා. ඔබ මේක සමහරවිට අහලත් ඇති. හිගකම ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ප්‍රශ්නයක්. මොකද කියන්නේ? හිගකම ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ප්‍රශ්නය. හිගකම ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ප්‍රශ්නය. මොකද පුතේ කේන්ද්‍රීය ප්‍රශ්නයක් කියන්නේ? කේන්ද්‍රීය ප්‍රශ්නය. පුතේ කේන්ද්‍රීය ප්‍රශ්නයක් කියන්නේ මෙන්න මේකයි. යම් ප්‍රශ්නයක් යම් සිද්ධියක් හේතු කොටගෙන ඒවට ප්‍රශ්න නිර්මාණය වෙනවා නම් මුලින් කී ප්‍රශ්නය කේන්ද්‍රීය ප්‍රශ්නයක් ලෙස හැඳින්වෙනවා. මොකද කියන්නේ? කේන්ද්‍රයක් කියන්නේ සාමාන්‍ය මැදනේ නේද? කේන්ද්‍රීය, කේන්ද්‍රය අපි වචනාර්ථය ගත්තොත් නේද? මොකද මේ කේන්ද්‍රීය ප්‍රශ්නයක් කියන්නේ? කේන්ද්‍රීය ප්‍රශ්නයක් කියන්නේ මේකයි. යම් ප්‍රශ්නයක් හේතු කොටගෙන ඒවට ප්‍රශ්න රාශියක් නිර්මාණය වෙනවා නම් මුලින් කී ප්‍රශ්නයට කියනවා කේන්ද්‍රීය ප්‍රශ්නය. මොකද කියන්නේ මේ? යම් ප්‍රශ්නයක් හේතු කොටගෙන ඒවට ප්‍රශ්න නිර්මාණය වෙනවා නම් මුලින් කී ප්‍රශ්නයට කියනවා කේන්ද්‍රීය ප්‍රශ්නය. කේන්ද්‍රීය ප්‍රශ්නය. මේ බලන්න උදාහරණයක් මම සරලව ගන්න. ඔන්න ඉන්නවා ගෙදරක බේබදු මිනිස්සෙක්. බේබද්දෙක් දිනපතා අරක්කු බොන මිනිස්සෙක්. මොකද්ද ප්‍රශ්නේ දැන්? මෙයාගේ මේ බේබදුකම නැත්නම් දිනපතා මේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වී. මට කියන්නකෝ දැන් ඕක කේන්ද්‍ර කරගෙන හැදෙන ප්‍රශ්නේ මොනවද? මේකගේ ශරීර සෞඛ්‍ය දි รา පත් වෙනවා. මේක රෝගියෙක් වෙනවා. සමාජයේ අඬදබර. ගෙදර දොරේ රණ්ඩු සරුවක්. පොඩි එකාට පාඩම් කරන්න විදියක් නැහැ. පොඩි එකාට පාරේ වැහැලා යන්න විදියක් නැහැ. ගෙදර ආර්ථිකේ බිඳුවට වැටිලා. දරුවන්ට කන්න බොන්න විදියක් නැහැ. දරුවෝ නන්නත්තරයි. අන්න බලන්න පුතේ හොඳට මේ සියලු ප්‍රශ්න නිර්මාණය වෙන්නේ මොන ප්‍රශ්නේ මතද පුතේ? මේකගේ මේ බේබදුකම මත. එහෙනම් මෙතන කේන්ද්‍රීය ප්‍රශ්නය මොකක්ද? බේබදුකම. මේ අනෙක් සියලු ප්‍රශ්න සෞඛ්‍ය පෙරීම ආර්ථික සමාජීය සංස්කෘතික වශයෙන් නේද? හැම පැත්තෙම මේ පරිහානියට පත්වීම ප්‍රශ්න පැන නගින්නේ මොකක් නිසාද? මේ බේබදුකම නිසා. එහෙනම් අපි කියනවා මේ බේබදුකම කියන්නේ මෙයාගේ මොන ප්‍රශ්නයද පුතේ? කේන්ද්‍රීය ප්‍රශ්න. මේක තමයි කේන්ද්‍රීය ප්‍රශ්න. තේරුම් ගන්න. අන්න පුතේ එතකොට හොඳට බලන්න හිගකම කියන ප්‍රශ්නය පදනම් කරගෙන ඒවට තවත් ප්‍රශ්න තුනක් නිර්මාණය වෙනවා. මොකද්ද? හිගකම කියන එක පදනම් කරගෙන මුල් කරගෙන ඒවට තවත් ප්‍රශ්න තුනක් නිර්මාණය වෙනවා. මොකද්ද පුතේ? කුමක් නිපදවනවාද? කෙසේ නිපදවනවාද? කා සඳහා නිපදවනවාද? ඔය ප්‍රශ්න තුන පැන නගින්නේ පුතේ මොකක් නිසාද? හිගකම නිසා. හිතන්නකෝ මෙහෙම. අපිට සම්පතුත් තිබුණා නම් ඔන්න හිතන්න හිගකමක් නෑ. අපිට සම්පතුත් තිබුණා නම් උවමනාවන් ගන්නට. අපිට සම්පතුත් තිබුණා නම් උවමනා ගන්නට. අපිට ප්‍රශ්නයක් එනවද පුතේ කුමක්ද නිපදවන්නේ කියලා? තේරුම් ගන්න. අපිට සම්පත් තියෙන උවමනා ගන්නට. උවමනා භාණ්ඩ 80000යි
අපිට භාණ්ඩ 80000ක් හදන සම්පත්තිය. අපිට කුමක්ද නිපදවන්නේ කියලා ප්‍රශ්නයක් නැහැ. අපි ඔක්කොම නිපදවනවා. අපි සියල්ල නිපදවනවා. කුමක්ද නිපදවන්නේ කියලා ප්‍රශ්නයක් ඇති කරගන්නේ. අන්න පුතේ එහෙනම් මොකද්ද කියන්නේ? අපිට උවමනා ගාන්ටම සම්පත් තිබුණා නම් හිගකමක් නොතිබුණා නම් කුමක්ද නිපදවන්නේ කියන ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. අපි සියල්ල නිපදවනවා. අපි සියල්ල නිපදවනවා. හැබැයි එහෙම කරන්න බෑ සම්පත් හිගයි. සම්පත් හිග නිසා තමයි පුතේ කුමක්ද නිපදවන්නේ කියන ප්‍රශ්නය පැනන්නේ. පැහැදිලිද? right. 2. කෙසේද නිපදවන්නේ? අපිට ශ්‍රමයයි ප්‍රාග්ධනයයි මිනිස්සුයි යන්ත්‍රයි ඕනෑ තරම් තිබුණා නම් අපි කැමති ක්‍රමයකට හදන්න. අපි කැමති නම් ශ්‍රම සූක්ෂම හදන්න ශ්‍රම සූක්ෂම හදන්න. අපි කැමති නම් ප්‍රාග්ධන සූක්ෂම හදන්න ප්‍රාග්ධන සූක්ෂම හදන්න. හැබැයි එහෙම කරන්න බෑ පුතේ. ඇයි එහෙම කරන්න බැරි? අපිට පුතේ තියෙන ශ්‍රමයයි ප්‍රාග්ධනයයි ඊටාම සීමිතයි. අපිට තියෙන ශ්‍රමය සීමිතයි ප්‍රාග්ධනය සීමිතයි. යන්ත්‍ර සූත්‍රය ඊටාම සීමිතයි. ප්‍රාග්ධනවත්කම කියන මැෂින් සීමිතයි. අන්න එහෙනම් පුතේ යන්ත්‍ර සූත්‍ර සීමිතයි ශ්‍රමිකයෝ සීමිතයි අන්න ඕන. එහෙනම් අපිට තිබුණා නම් ශ්‍රමය ඕනෑ තරම් අපිට තිබුණා නම් ප්‍රාග්ධනය ඕනෑ තරම් යම් සූත්‍ර ඕනෑ තරම් අපි කැමති ක්‍රමයකට හදනවා. හැබැයි එහෙම හදන්න බෑ පුතේ. ශ්‍රමයයි ප්‍රාග්ධනයයි කියන්නේ ඊටාම සීමිත සම්. ඒ නිසා අපිට මේ දෙකෙන් මොකටද හදන්නේ කියන ප්‍රශ්නයක් එනවා. ඒන් එකක් තෝරගන්න. පැහැදිලිද? right. ඊට පස්සේ අපිට පුතේ භාණ්ඩ 80000ක් ඉල්ලද්දි 80000ක් භාණ්ඩ හදන්න සම්පත් තිබුණා. 80000ක් භාණ්ඩ ඉල්ලද්දි 80000ක් හදන්න සල්ලි තිබුණා නම් සම්පත් තිබුණා නම් අපිට කාටද දෙන්නේ කියලා ප්‍රශ්නයක් නැහැ. හදලා හැමෝටම දෙන්න. භාණ්ඩ 80000 නම් ඉල්ලන්නේ භාණ්ඩ 80000ක් හදන්න සම්පත් තියෙනවා නම් අපි ගාව සියලු උමනාවන් හදලා හැමෝටම දෙනවා. සියලු උමනාවන් හදලා හැමෝටම දෙනවා. කාටද නිපදවන්නේ කියලා ප්‍රශ්නයක් එන්නේ. එහෙනම් පුතාට තේරෙනව මොකක්ද? මේ ප්‍රශ්න තුනම පැන නගින්නේ මොකක් නිසාද? සම්පත් හිගකම නිසා. මේ ප්‍රශ්න තුනම පැන නගින්නේ මොකක් නිසාද? සම්පත් හිගකම නිසා. මේ ප්‍රශ්න තුනම පැන නගින්නේ මොකක් නිසාද? සම්පත් හිගකම නිසා. අන්න ඒ නිසා පුතේ කියනවා හිගකම කියන්නේ මොන ප්‍රශ්නේද? කේන්ද්‍රීය ප්‍රශ්න. තේරුණාද? මම ඉස්සෙල්ලම කිව්ව මතක් කරන්නේ යම් ප්‍රශ්නයක් පදනම් කරගෙන ඒවට තවත් ප්‍රශ්න නිර්මාණය වේ නම් මුලින් කී ප්‍රශ්නය කේන්ද්‍රීය ආර්ථික ප්‍රශ්නය ලෙස හැඳින්වේ. right. රුල කරගන්න. ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් යටිලියන්තේ ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන්
පැන නගින්නේ. ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් පැන නගින්නේ. ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් පැන නගින්නේ. ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් පැන නගින්නේ. සම්පත් හිගකම. ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් පැන නගින්නේ සම්පත් හිගකම. ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් පැන නගින්නේ සම්පත් හිගකම. කේන්ද්‍ර කොටගෙන. සම්පත් හිගකම කේන්ද්‍ර කොටගෙන. සම්පත් හිගකම කේන්ද්‍ර කොටගෙන. ඉහත සියලු ආර්ථික ප්‍රශ්නයන් පැන නගින්නේ සම්පත් හිගකම කේන්ද්‍ර කොටගෙන. සම්පත් හිගකම කේන්ද්‍ර කොටගෙන. සම්පත් හිගකම කේන්ද්‍ර කොටගෙන. එනම් රතු පැනතර ගන්න පුතේ. එනම් රතු පැනතර ගන්න. එනම් රතු පැනතර ගන්න. එනම් රතු පැනතර ගන්න. හිගකම හේතුවෙන්. එනම් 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 හිගකම හේතුවෙන්. සෙසු සියලු ආර්ථික ප්‍රශ්න බිහිවේ. එනම් හිගකම හේතුවෙන් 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 සෙසු සියලු ආර්ථික ප්‍රශ්න බිහිවේ. හරිද? right. එනම් හිගකම හේතුවෙන් සෙසු සියලු ආර්ථික ප්‍රශ්න බිහිවේ. මොකද ඉහත සියලු ආර්ථික ප්‍රශ්න බිහිවන්නේ හිගකම කේන්ද්‍ර කොටගෙන. එනම් හිගකම හේතුවෙන් සෙසු සියලු ආර්ථික ප්‍රශ්න බිහිවේ. හිගකම හේතුවෙන් සෙසු සියලු ආර්ථික ප්‍රශ්න බිහිවේ. එහෙනම් කුමක්ද නිපදවන්නේ, කෙසේද නිපදවන්නේ, කා සඳහා නිපදවන්නේද කියන සියලු ප්‍රශ්න බිහි වෙන්නේ හිගකම නිසා. ඒ විතරක් නෙවෙයි පුතේ. අද අපේ වර්තමාන රටේ ප්‍රශ්න ටික අපි ගමු. මේ තුන විතරක් නෙවෙයි හොදේ. අපි මේ තුන තමයි ප්‍රධාන වශයෙන් කියන්නේ. ආර්ථිකයේ තියෙන සියලු ප්‍රශ්න මතුවෙන්නේ හිගකම නිසා. මේ බලන්නකෝ ප්‍රශ්න ටිකක් අරගෙන යන්න. හන්දෑවට අපි ටීවී එක දාම අපිට එන ප්‍රශ්න බලමු අපි කීපයක්. ඔබ මේ සවස්වල රූපවාහිනී නරඹනවා නම් ඔබට එන ප්‍රශ්න ටිකක් අපි කතා කරමු මේ ගැන. ගුරුවරු වැඩ වර්ජනයක් කරනවා, අරගලයක් කරනවා මොකටද? පඩි වැඩි කරන්න කියලා. හරිද? පඩි වැඩි කරන්න කියලා. ගුරුවරු අරගලයක් කරනවා පඩි වැඩි කරන්න කියලා. මම අහනවා තාගෙන් ආණ්ඩුව පඩි වැඩි කරන්නේ නැහැ. ඇයි පඩි වැඩි කරන්නේ නැත්තේ ආණ්ඩුව? අකමැති නිසාද?
නෑ පුතේ. ආණ්ඩුවට පඩි වැඩි කරන්න බෑ සල්ලි හිගයි. අන්න. ආණ්ඩුවට පඩි වැඩි කරන්න බෑ සල්ලි නෑ සල්ලි හිගයි. ඔන්න හේතුව. සල්ලි හිගයි. හරිද? රයිට්. සල්ලි හිගයි. තේරුණාද? එහෙනම් ගුරු වර්ජනයට මූලය මොකක්ද? ඇයි විසඳන්න බැරි? සම්පත් හිගයි. දෙවෙනි ප්‍රශ්නේ ගමු. පොහොර ප්‍රශ්න. දැන් ඔය පොහොර ප්‍රශ්නේ ඇයි පුතේ මතුවෙන්නේ? පොහොර ගෙන්නන්න සල්ලි නේ. පොහොර ගෙන්නන්න තියා පුතේ කංජ තෙල් ටික ගෙන්නන්නවා සල්ලි නේ. තෙල් ටික ගන්නෙ ඩොලර් වල ණයට. පොහොර ගෙන්නන්න සල්ලි නැති නිසා සල්ලි හිග නිසා කාබනික පැත්තට යනවා කියලා රැල්ලකට ගියා. ඇයි කාබනික වලට ගියේ? ඔය කියන පරිසරයට තියෙන ආදරයට වඩා පොහොර ගෙන්නන්න ඩොලර් නැති නිසා. සල්ලි හිග නිසා. හිගකම නිසායි එහෙනම් පොහොර ප්‍රශ්නේ පැනනගන්නේ. තේරුණාද? හිගකම නිසායි පොහොර ප්‍රශ්නේ පැනනගන්නේ. පැහැදිලිද? එහෙනම් පුතේ මතක තියාගන්න මේ ආර්ථිකයක් තුල මතුවෙන සියලු ප්‍රශ්න බිහි වෙන්නේ මොකක් නිසාද? සම්පත් හිගකම පදනම් කොට. සම්පත් හිගකම පදනම් කොට. තේරුණාද? රයිට්. යන්න. එහෙනම් පුතේ හිගකමට කියමු මොන ප්‍රශ්නද? කේන්ද්‍රීය ප්‍රශ්නය. එතරම් යන්නේ. එනිසා හිගකම එනිසා හිගකම එනිසා හිගකම එනිසා හිගකම එනිසා හිගකම ආර්ථික විද්‍යාවේ එනිසා හිගකම ආර්ථික විද්‍යාවේ එනිසා හිගකම ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ප්‍රශ්නය ලෙස හැඳින්වේ. එනිසා හිගකම ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ප්‍රශ්නය ලෙස හැඳින්වේ. එනිසා හිගකම ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ප්‍රශ්නය ලෙස හැඳින්වේ. හරිද? right. එනිසා හිගකම ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ප්‍රශ්නය ලෙස හැඳින්වේ. මේ අනුපත හොඳට. එහෙනම් හිගකම කේන්ද්‍රීය ප්‍රශ්නය. හරිද? right. විනාඩියක් ගන්නවා ඉස්සරහ. පුතා දරුවෝ මට ප්‍රශ්න එවනවා. දරුවෙක් කව ඩොලර් කොහොමද සපයන්නේ ආදී වශයෙන්. පන්ති ඉවර වෙච්ච ගමන් ඔබට ප්‍රශ්න අහන්න අවස්ථාව දෙනවා. මේවා පුතේ අනුමාත්‍රිකා වශයෙන් ඉස්සරහ ගන්න. මේ ප්‍රශ්නේ පැයක් කතා කරනවා. මේ ප්‍රශ්නේ පැය භාගයයි. මේ ප්‍රශ්නේ පැය භාගයයි. මේක අනුමාත්‍රිකා වශයෙන් අරගෙන පැය දෙකක් අරන් සාකච්ඡා කරනවා. දැනට ඕක හැඳින්නුවා විතරයි. පුතේ ඔබ නිතරම බලන්න ඕන ඔබට කරන දෙයට වඩා ඔබේ අක්කට අයියට හරියට වැඩේ කරාද? ඒක තමයි වැදගත් වෙන්නේ පුතේ. මෙවර 2021 ශිෂ්‍ය කණ්ඩායමට සියල්ල අවසానයි. විෂය කරුණු සියල්ල උගන්වලා ඉවරයි. ඒතර ඒ අයට පෙබරවාරි තමයි පුතේ විභාගය තියෙන්නේ. හැබැයි උගන්වලා ඉවරයි කියලා අතහැරියොත් මොකෝ වෙන්නේ? ඒ කට්ටිය පාඩම් කරන්නේ. ඒ කට්ටියට මේකේ ඒ කට්ටියකින් අතහැරෙනවා. මම ඒ අයට පුතේ පැය 12ක් ඔන්ලයින් උගන්වනවා මෙන්න මේ දේ කරන්නේ. මම එයාට ගහලා දෙනවා පුතේ ප්‍රශ්න පත්‍ර පොත්. මෙන්න මේ තමයි මේවා තියෙන්නේ පුතාට ඉස්සරහට. මේ ප්‍රශ්න පත්‍ර පොත් තියෙන්නේ. ඇයි එහෙම කරන්නේ? මම පුතේ මේ ප්‍රශ්න පත්‍ර කෑලි දුන්නම මම දැක්ක දේ තමයි දරුවෝ ගාව නෑ. මේ දින්නේ මම එහෙම කලින් දීපු ප්‍රශ්න පත්‍රයක්. මේවා තමයි ඉස්සර දුන්නේ. මේ දින ප්‍රශ්න පත්‍රය. මොකක්ද තියෙන අහුල? මේ ප්‍රශ්න අපි අලුත් දේවල් කරන්න ඕන දරුවෝ වෙනුවෙන්. මේ ප්‍රශ්න පත්‍ර දුන්නම පුතේ අවුල තමයි මේ කොහේ හරි ෆයිල් එකක් දාන පොතක් අස්සේ දාගන්න. ඒක හොයාගන්න නෑ ඊට පස්සේ. මම ගා ප්‍රශ්න පත්‍රය අරන් එන්න කියලා ප්‍රශ්න පත්‍රේ නෑ. ඇත් දෙක ලොක් කරන් බලාගෙන ඉන්නවා මේ ප්‍රශ්න පත්‍රේ නැති.
මම දැන් කරන්නේ මොකක්ද? මේ පේපර් ටික ඔක්කොම සාමාන්‍ය මාසෙකට අපි සාකච්ඡා කරන පේපර් ටික ඔක්කොම අමුණලා ප්‍රශ්න පත්‍ර පොතක් ගන්න. මේ තියෙන්නේ අංකයක් දාලා ප්‍රශ්න පත්‍ර පොතක් ගන්න. මේ රානේ ප්‍රශ්න පත්‍ර පොතක් ගන්න. මේ අවසානයේ ප්‍රශ්න පත්‍ර පොතක්. ඉතින් පුතාට මම මේ වැඩ පිළිවෙල මුල් ඉඳලම කරනවා. පුතාට ප්‍රශ්න පත්‍ර දුන්නොත් පුතේ අවුරුදු දෙකක් විතර යනකොට ප්‍රශ්න පත්‍ර හොයාගන්නත් බැහැ. තේරුණාද? ප්‍රශ්න පත්‍ර හොයාගන්න දරුවෝ හැටි ඉතින් නේද? ඔක බස් එක යනකොට හැලෙනවා, සමහර යාළුවෝ උස්සන්යනවා නේද? පුතාගේ පළවෙනි ප්‍රශ්න පත්‍ර පොත මේ සැරේ දෙනවා. පළවෙනි පාඩමට අදාළව මෙවර ලබා දෙනවා. හරිද? එතකොට මේ ප්‍රශ්න පත්‍ර පොතකුත් ඔබට දෙනවා. ටියුට් වලට අමතරව මේවත් ඔබට ලැබෙනවා. ඔබ යක්කට අයියට සියල් සපිරෝ විෂය නිර්දේශ ආවරණය කරනවා. පැහැදිලිද? එතකොට 2020 අපේ ප්‍රතිඵලය ගත්තම 3 6 8 11 9 17 23 28 44 ඒ වගේ ප්‍රතිඵල රැසක් බිහි වුණේ මේ වැඩපිළිවෙල ඇතුළේ. ඔබටත් තියෙනවා නම් යෝජනාවක් කරන්න. අපි ඒ යෝජනා සලකා බලමු. මේක දරුවෝගේ පන්තියේ ඒ යෝජනා සලකා බලලා වැඩේ කරනවා. අපිට කිසිදු බාධාවකට මුහුණ දෙන්න වෙන්නේ. පන්ති ගැටෙන්න අරින්නේ. දැන් මොරවක සිපාරායතනේ නම් අනිත් විෂයන් එක කිසිම ගැටීමක් නැහැ. පන්තියේ ඒ පවත්වන වෙලාවල් කිසිම ගැටලුවක් නැහැ. හරිද? ඔබට පන්තියට එීමේ කිසිම බාධාවක් නැහැ. වැඩ ටික හරියට කරනවා පුතේ. ඔබ ඒක අක්කට අයියට අහලා බලන්න. සියල්ල අවසන් කළා. මේ දවස්වල අපි මෙන්න මේ වගේ ප්‍රශ්න පත්‍ර පොත් ගහලා සාකච්ඡා කරමින් ඉන්නේ. පැහැදිලිද? හරි. එහෙනම් පුතේ අපි දැන් යන් මොකටද? නිර්වචනයට. ආර්ථික පද්ධති කියලා මාතෘකාව ලියලා අපි ප්‍රශ්න ටික ගැන හැඳින්වීමක් කළා මිසක ආර්ථික පද්ධති යනු කියලා නිර්වචනයක් කළේ නෙවෙයි. එහෙම නේද? right. දැන් පුතේ අපි ආර්ථික පද්ධති යනු කියන නිර්වචනය ලියලා කොටුවක් අඳිමු. එහෙනම් දැන් ඔන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ මොකටද? ආර්ථික පද්ධති නිර්වචනයක් කරන්න. මොකක්ද පුතේ දැන් වෙලාව ඇවිල්ලා තියෙන්නේ? ආර්ථික පද්ධති නිර්වචනය කරමු. ආර්ථික පද්ධති යනු ආර්ථික පද්ධති යනු මේ බලන්න කොහොමද? දැන් මම මේ නිර්වචන ලියලා පුතේ පුතා කොටු කරන්න ලස්සනට. සටහන හරියටම තියෙන්න ඕන පුතාට. පුතේ මේ පුතාට මම මේ වගේ මේ ටියුට් මුද්‍රණය කරලා දෙනවා. හැම පාඩමටම ටියුට් එකක් දෙනවා. මේ මෙවර ඔබට දීපු ටියුට් එක මේ හැම පාඩමටම ඔබට ටියුට් එකක් දෙනවා. මේකේ තියරිය print කරලා තියෙනවා. හැබැයි ඔය ටයිප් කරපුවා වැඩක් නෑ පුතේ. මට එනවා මේ පොතක් දීලම නිකන් ඉන්න බැරි. මේ අමුද්‍රිත අකුරු වැඩක් නෑ පුතේ. මේවයින් ඔබේ මනසට යන ප්‍රමාණය අඩුයි. හරිද? පුතේ අපි අතින් ලියා ගන්න ඕන සටහන. ඒ අතින් ලියන සටහන තමයි පුතේ ඔබේ මනසට කාවන්නේ. හරි ලස්සනට පිළිවෙල සටහන් ලියන්න. දැන් අපි නිර්වචනය ලියලා පුතේ පුතා ලස්සනට කොටු කරගන්න රතු පෑන පාවිච්චි කරලා. හරිද? right. ලියන්න පුතේ අතින්. යන්න. ආර්ථික පද්ධතියක් යනු නිර්වචනය යන්නේ ආර්ථික පද්ධතියක් යනු ආර්ථික පද්ධතියක් යනු ආර්ථික පද්ධතියක් යනු ආර්ථික පද්ධතියක් යනු සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින් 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 සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින්
අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී ආර්ථික පද්ධතියක් යනු සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී මතුවන කමාවක් දාලා යට රූල් 3 ප්‍රශ්න 3 ලියන්න. සීමිත සම්පත් සම්භාරය සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී මතුවන කමාවක් දෑවා යට රූල් වලට වැස්සා 1 2 3 කියලා අංක 3 දෑවා ප්‍රශ්න 3 ටික. සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින් අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී මතුවන කියලා කමාවක් දෑවා යට රූලෙන් ප්‍රශ්න 3 ලිව්වා. කුමක් කොතරම් නිපදවනවාද කෙසේ නිපදවනවාද කා සඳහා නිපදවනවාද හරිද right බයින් යට රූලට ප්‍රශ්න 3 ලියන්න යට රූලට යන්න මූලික ආර්ථික ප්‍රශ්න යන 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 මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට යන මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට යන මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට මිනිසා විසින් විසඳා ගැනීමට මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල යන මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල. ආයෙ මම කියනවා පුතේ මුල ඉඳලා ආර්ථික පද්ධතියක් යනු සීමිත හිග සම්පත් සම්භාරයක් තුලින්
අසීමිත මිනිස් උවමනාවන් සපුරා ගැනීමට යාමේදී මතුවන කුමක් කොතරම් නිපදවනවාද, කෙසේ නිපදවනවාද, කා සඳහා නිපදවනවාද යන මූලිකාර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා මිනිසා විසින් නිර්මාණය කළ වැඩපිළිවෙල. හරිද? right. ලස්සනට කොටුවක් අඳින්න. කොටුවක් අඳින්න ලස්සනට. හරිද? right. මම අර ප්‍රශ්නයක් ඔබේ. ප්‍රශ්නයක් අහනවා ඔබේ. ඇමරිකාවේ ආර්ථික පද්ධතිය කියන්නේ මොකද්ද? දැන් ඔබ සැරට කල්පනා කරලා ආපෝ ඇමරිකාව ලෝකේ ප්‍රබලම රට, ධනය වැඩිපුරම තියෙන රට. අපි කියනවා මෙහෙම. ඇමරිකාවේ ආර්ථික පද්ධතිය කියන්නේ මේකයි. ඇමරිකාවේ මිනිස්සුන්ගේ උවමනා සීමිතයි. ඇමරිකාවේ සම්පත් සීමිතයි. ඇමරිකාවටත් මතුවෙන ප්‍රශ්න තුන. ඒ ප්‍රශ්න තුන විසඳන්න ඇමරිකාවේ තියෙන වැඩපිළිවෙල තමයි ඇමරිකාවේ ආර්ථික පද්ධතිය කියන්නේ. එහෙනම් මොකක්ද පුතේ ඇමරිකාවේ ආර්ථික පද්ධතිය කියන්නේ? ඇමරිකාවේ මූලික ආර්ථික ප්‍රශ්න තුන විසඳ ගන්න ඇමරිකාවේ මිනිස්සු පාවිච්චි කරන වැඩපිළිවෙල. අපි ඔකට ඉස්සරහට නමක් කියනවා පුතේ ධනවාදී ආර්ථිකය කියලා. අපි ඔකට ඉස්සරහට නමක් කියනවා වෙළඳපළ ආර්ථිකයක් කියලා. අන්න දැන් ඇමරිකාවේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳන්න කරන වැඩපිළිවෙලට කියන නම මොකද්ද පුතේ? වෙළඳපළ ආර්ථික පද්ධතිය කියලා. ධනවාදී ආර්ථික පද්ධතිය කියලා. හරිද? තව පුතා මේ රට අහලා තියෙනවද? උතුරු කොරියාව. අර කිම් ජෝන් උන් එහෙම කියන්නේ නේද? නිතරම අර න්‍යෂ්ටිකාවියක් හදා බලන නේද? කෙනෙක් ඉන්නේ. රජ මේ ජනාධිපති කෙනෙක් ඉන්නේ උතුරු කොරියාව. දකුණු කොරියාව නෙවෙයි. ඒ අපේ අය රැකියාව වලට යන්නේ දකුණු කොරියාවේ. උතුරු කොරියාව ගැන කතා කරන්නේ. කියුබාව උතුරු කොරියාව. තර මම අහන්නේ උතුරු කොරියාවේ කියුබාවේ ආර්ථික පද්ධතිය කියන්නේ මොකක්ද? උතුරු කොරියාවේ ආර්ථික පද්ධතිය කියන්නේ උතුරු කොරියාවේ සම්පත් සීමිතයි, මිනිස්සු වමනා සීමිතයි. හරිද? සම්පත් සීමිතයි, මිනිස්සු වමනා සීමිතයි. ඒ උතුරු කොරියාවටත් මතුවෙනවා මෙන්න මේ ප්‍රශ්න තුන. උතුරු කොරියාවේ මිනිස්සු මේ ප්‍රශ්න තුන විසඳ ගන්න අනුගමනය කරන වැඩපිළිවෙල තමයි උතුරු කොරියාවේ ආර්ථික පද්ධතිය. කවුරු හරි හෙව්වොත් උතුරු කොරියාවේ ආර්ථික පද්ධතිය කියන්නේ මොකක්ද කියලා ඔබ එක්සැරේට කියන්නේ. උතුරු කොරියාවේ මිනිස්සු මූලික ආර්ථික ප්‍රශ්න තුන විසඳ ගන්න පාවිච්චි කරන වැඩපිළිවෙල තමයි උතුරු කොරියාවේ ආර්ථික පද්ධතිය කියන්නේ. වෙන මොකුත් නෙමෙයි. අපි ඔයකට උතුරු කොරියාවේ ප්‍රශ්න විසඳන ක්‍රමයට නමක් කියනවා පුතේ ඉස්සරහා සමාජවාදී ආර්ථික පද්ධතිය. හරිද නේද? ඇමරිකාවේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳන්න මිනිස්සු හදාගත්ත වැඩපිළිවෙල ඇමරිකාවේ ආර්ථික පද්ධතිය. ඒකට කියන නම මොකද්ද පුතේ? වෙළඳපොළ ආර්ථික පද්ධතිය කියනවා. නැත්නම් ධනවාදී ආර්ථික පද්ධතිය කියනවා. උතුරු කොරියාවේ කියුබාවේ උතුරු කොරියාවේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳන වැඩපිළිවෙලට කියනවා උතුරු කොරියාවේ ආර්ථික පද්ධතිය. ඒ ක්‍රමයට අපි කියනවා සමාජවාදී ආර්ථිකයක් කියලා. අපි යමු ලංකාවට, ඉන්දියාවට. අපි යන් ඉන්දියාවට. අසල්වැසි අපේ රාජ්‍ය නේද? මම අහනවා මේ ඉන්දියාවේ ආර්ථික පද්ධතිය කියන්නේ මොකක්ද? ඔබ කියන්න ඕන. ඉන්දියාවේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳන්න පාවිච්චි කරන වැඩපිළිවෙල. අන්න ඉන්දියාවේ තියෙන ක්‍රමයට කියනවා මිශ්‍ර ආර්ථික පද්ධතිය. නම් මම උතර වචන කීපයක් දැන් කියමු. මොකද්ද කියපු වචන කියන්නේ? ඇමරිකාවේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳන්න ඇමරිකානුව හදාගත්ත වැඩපිළිවෙල තමයි ඇමරිකානු ආර්ථික පද්ධතිය.
ඇමරිකාවේ ආර්ථික පද්ධතිය නමක් මොකක්ද? වෙළඳපොළ ආර්ථික පද්ධතිය. ධනවාදී ආර්ථික පද්ධතිය. ඊට පස්සේ ගත්ත රට තමයි උතුරු කොරියාව. උතුරු කොරියාව මූලික ආර්ථික ප්‍රශ්න විසඳ ගන්න ඒ රටේ මිනිස්සු හදපු වැඩපිළිවෙල උතුරු කොරියානු ආර්ථික පද්ධතිය. එතකොට උතුරු කොරියානු ආර්ථික පද්ධතියට අපි නමක් කියනවා. ඒ ක්‍රමයට අපි නමක් කියනවා සමාජවාදී ආර්ථික පද්ධතිය. අපි ඉන්දියාවට ආවනේ ඊට පස්සේ. ඉන්දියාවේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳන ක්‍රමය තමයි ඉන්දියාවේ ආර්ථික පද්ධතිය. අපි ඉන්දියාවේ ආර්ථික පද්ධතියට කියනවා පුතේ මිශ්‍ර ආර්ථික පද්ධතියක් කියලා. එහෙනම් පුතේ කල්පනා කරන්න ලෝකයේ හැම රටක්ම මුහුණ දෙන ප්‍රශ්නේ මොකක්ද? සම්පත් හිගකම. ඔබට මම ඉගැන්නුවා හිගකම කියන්නේ කේන්ද්‍රීය ආර්ථික ප්‍රශ්නය කියලා. මතක ඇතිනේ මේ සොරි. හිගකම කියන්නේ විශ්ව සාධාරණ ප්‍රශ්නය කියලා ඉගැන්නුවා. ඔබට මතකයි. අපි ගා සම්පත් හිගකම කියන්නේ මොන ප්‍රශ්නයක්ද පුතේ? විශ්ව සාධාරණ ප්‍රශ්නයක්. ඇයි එහෙම කිව්වේ? මේ මුළු ලෝකෙටම පොදු වෙච්ච ප්‍රශ්නයක්. එහෙනම් හිගකම මුළු ලෝකෙටම පොදු. අපි කිව්ව වචන මොකක්ද? විශ්ව සාධාරණ ප්‍රශ්නය. Global Justice Question. විශ්ව සාධාරණ ප්‍රශ්නය. හිගකම විශ්ව සාධාරණ නම් හිගකම මේ ලෝකේ හැමෝටම පොදු නම් හිගකම නිසා පැන නගින මෙන්න මේ ප්‍රශ්න තුනක් පුතේ මුළු ලෝකෙටම පොදු. හිගකම නිසා පැන නගින මේ ප්‍රශ්න තුනක් මුළු ලෝකෙටම පොදු. හිගකම නිසා පැන නගින මේ ප්‍රශ්න තුනක් මුළු ලෝකෙටම පොදු. එහෙනම් මේ ලෝකේ හැම රටක්ම මුහුණ දෙන කේන්ද්‍රීය ප්‍රශ්නේ හිගකම. ඒවට මතුවෙන මූලික ආර්ථික ප්‍රශ්න තුන මොකක්ද? මෙන්න මේ තුන. හැබැයි පුතේ ප්‍රශ්න පොදු වුණාට හොයන උත්තර විවිධාකාරයි. ප්‍රශ්නේ පොදුයි ඒකට හොයන උත්තර විවිධාකාරයි. අන්න බලන්න. ඒතර ප්‍රශ්න තුන පොදුයි. හැබැයි ලෝකයේ විවිධ රටවල් පුතේ මේ ප්‍රශ්න තුන විසඳන්න විවිධාකාර වැඩපිළිවෙළවල් අනුගමනය කරනවා. මම අර කීපයක් කිව්වේ. ඇමරිකාවේ ක්‍රමයට කියන්නේ වෙළඳපොළ ක්‍රමය කියලා. උතුරු කොරියාවේ ක්‍රමයට කියන්නේ සමාජවාදී ක්‍රමය කියලා. ලංකාව, ඉන්දියාව, පාකිස්තානය වගේ රටවල් ක්‍රමයට කියන්නේ මිශ්‍ර ආර්ථික ක්‍රමය කියලා. පැහැදිලිද? ඔය ශරියා නීතිය තියෙන රටවල ඒ අය කරන විසඳන ක්‍රමයට කියන්නේ නව සම්ප්‍රදායික ආර්ථික පද්ධති කියලා. නෝර්වේ, ස්වීඩනය වගේ රටවල් පාවිච්චි කරන ක්‍රමයට කියන්නේ සමාජවාදී වෙළඳපොළ ආර්ථික කියලා. චීනය විසඳන ක්‍රමයට කියනවා සමාජවාදී වෙළඳපොළ ආර්ථිකයක්. නෝර්වේ, ස්වීඩනය වගේ රටවල් සමාජීය වෙළඳපොළ ආර්ථිකයක් කියනවා. ඔය වගේ නම් ගොඩාක් අපිට ඉස්සරහ හම්බෙනවා. එහෙනම් ප්‍රශ්න පොදු වුණාට ඒ ප්‍රශ්න විසඳන්න ලෝකේ රටවල් පාවිච්චි කරන වැඩපිළිවෙළවල් විවිධයි. ඔන්න ඔය ප්‍රශ්න තුන විසඳන්න ලෝකේ රටවල් අනුගමනය කරන විවිධාකාර වූ වැඩපිළිවෙළවල් පිළිබඳවයි මේ පාඩමෙන් අපි අධ්‍යයනය කරන්නේ. එහෙනම් අද පටන් ගත්ත මේ ආර්ථික පද්ධති කියන පාඩමින් ඉගෙන ගන්න මොකද්ද පුතේ? ලෝකේ රටවල් මූලික ආර්ථික ප්‍රශ්න විසඳන්න අනුගමනය කරන විවිධාකාර වැඩපිළිවෙළවල් පිළිබඳවයි. හරිද? right. රූලර් කරලා ලියන්න පුතේ. රූලර් කරලා ලියන්න. ලියන්න.
ලියත් යටින් සම්පත් හිගකම සම්පත් හිගකම සම්පත් හිගකම සෑම සමාජයකටම පොදු ආර්ථික ප්‍රශ්නයකි. සම්පත් හිගකම සෑම සමාජයකටම පොදු ආර්ථික ප්‍රශ්නයකි. සම්පත් හිගකම ලෝකයේ සෑම රටකටම පොදු ආර්ථික ප්‍රශ්නයකි. සම්පත් හිගකම ලෝකයේ සෑම රටකටම පොදු ආර්ථික ප්‍රශ්නයකි. පොදු ආර්ථික ප්‍රශ්නයකි. හරිද? පොදු ආර්ථික ප්‍රශ්නයකි. හරිද? පොදු ආර්ථික ප්‍රශ්නයකි. එමෙන්ම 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 හිගකම හේතුවෙන් පැන නගින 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 මූලික ආර්ථික ප්‍රශ්නද හිගකම හේතුවෙන් පැන නගින මූලික ආර්ථික ප්‍රශ්නද එමෙන්ම හිගකම හේතුවෙන් පැන නගින මූලික ආර්ථික ප්‍රශ්නද එමෙන්ම හිගකම හේතුවෙන් පැන නගින මූලික ආර්ථික ප්‍රශ්නද ප්‍රශ්න දෙක. සෑම ආර්ථිකයකටම පොදුයි. සෑම ආර්ථිකයකටම පොදුයි. සෑම ආර්ථිකයකටම පොදුයි. හිගකම හේතුවෙන් පැන නගින මූලික ආර්ථික ප්‍රශ්නද සෑම සමාජයකටම පොදුයි. හිගකම හේතුවෙන් පැන නගින මූලික ආර්ථික ප්‍රශ්නද සෑම සමාජයකටම පොදුයි. හිගකම හේතුවෙන් පැන නගින මූලික ආර්ථික ප්‍රශ්නද සෑම සමාජයකටම පොදුයි. හරිද? right. හරිද? right. එතන ගත්තී. නමුත් ලෝකේ රටවල් නමුත් ලෝකේ රටවල් මෙම මූලික ආර්ථික ප්‍රශ්න
නමුත් ලෝකේ රටවල් මෙම මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම පිණිස ලෝකයේ විවිධ රටවල් මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම පිණිස අනුගමනය කරන වැඩපිළිවෙල වල් අනුගමනය කරන වැඩපිළිවෙළවල් අනුගමනය කරන වැඩපිළිවෙළවල් විවිධාකාර වේ. අනුගමනය කරන වැඩපිළිවෙළවල් විවිධාකාර වේ. හරිද? නමුත් ලෝකයේ විවිධ රටවල් මෙම ප්‍රශ්න විසඳා ගැනීමට අනුගමනය කරන වැඩපිළිවෙළවල් විවිධාකාර වේ. නමුත් ලෝකයේ විවිධාකාර රටවල් මෙම ප්‍රශ්න විසඳා ගැනීමට අනුගමනය කරන වැඩපිළිවෙල විවිධාකාර වේ. හරිද? right. රූලක් කරලා ගන්න රතු පෑන අතට. රූලක් කරලා ගන්න රතු පෑන අතට. රූලක් කරලා ගන්න රතු පෑන අතට. මෙම ඒකකයෙන් විමසා බලන්නේ මෙම ඒකකයෙන් විමසා බලන්නේ මෙම ඒකකයෙන් විමසා බලන්නේ මෙම ඒකකයෙන් විමසා බලන්නේ විමසා බලන්නේ සමාජයක මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට මෙම ඒකකයෙන් විමසා බලන්නේ සමාජයක මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට සමාජයක මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට ලෝකයේ විවිධ රටවල් ලෝකයේ විවිධ රටවල් ලෝකයේ විවිධ රටවල් පොදුවේ භාවිත කරනු ලබන පොදුවේ භාවිත කරනු ලබන පොදුවේ භාවිත කරනු ලබන පොදුවේ භාවිත කරනු ලබන ක්‍රම හා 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 එම ක්‍රමවල ක්‍රම හා එම ක්‍රමවල
සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. ක්‍රම හා එම ක්‍රමවල සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. ක්‍රම හා එම ක්‍රමවල සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. හරිද? සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. හරිද පුතේ? සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. හොඳයි. මෙන්න පුතේ කතාව. කොහොමද කියන්නේ? මම මුලින් ඉඳලා කියනවා පුතේ ආයි මෙම ඒකකයෙන් විමසා බලන්නේ සමාජයක මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට ලෝකයේ විවිධ රටවල් පොදුවේ භාවිත කරනු ලබන ක්‍රම හා එම ක්‍රමවල සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. ආයි කියනවා මෙහිදී අප විමසා බලන්නේ සමාජයක මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට ලෝකයේ විවිධ රටවල් පොදුවේ භාවිත කරනු ලබන ක්‍රම හා එම ක්‍රමවල සාපේක්ෂ වාසි අවාසි පිළිබඳවයි. හරිද? right. හොඳ හුස්මක් ගන්න. right. දැන් අපි කරන්න පුතේ බලමු. වෙළඳපොළ ක්‍රමය කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගන්න. සමාජවාදී ක්‍රමය කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගන්න. නැත්තම් ධනවාදී කියන්නේ මොකක්ද? සැලසුම්ගත කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගන්න. ඒවා අතර තියෙන වෙනස්කම්, සමානකම්, වාසි අවාසි ඒවා ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ඇමරිකාවේ තියෙන ක්‍රමය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද රට ඇතුලේ? උතුරු කොරියාවේ තියෙන සමාජවාදය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ලංකාවේ ආර්ථික පද්ධතිය දුවන්නේ කොහොමද? ඉන්දියාවේ ආර්ථික පද්ධතිය දුවන්නේ කොහොමද? සමාජවාදී වෙළඳපොළ ආර්ථිකයක් තියෙන චීනේ කොහොමද ආර්ථික පද්ධතිය යන්නේ? සමාජීය වෙළඳපොළ ආර්ථිකයක් තියෙන ශ්‍රීලංකාවේ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ශරියා නීතිය තියෙන රටක නව සම්ප්‍රදායික ආර්ථික පද්ධතියක් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? පුළුල් වශයෙන් අපි අධ්‍යයනය කරනවා. පැහැදිලිද? right. යම් චූටි අනුමාත්‍රකාවක් ලියන්න පුතේ. පුංචි අනුමාත්‍රකාවක් රූල මුලින් ලියුවට කමක් නැහැ. right. ලසලයන්ට ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්යය. ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්යය. right. ලසලියම් මාතෘකාව. right. දැන් නිකන් ඔබ කලබල වෙන්නේ නේද? ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්යය මොකක්ද? දැන් ඔබ හිතනවා එහෙම එකක් අපිට ඉගෙනනවාද? අවුත් සරලයි. අපි කියන ඕනම ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්යය තමයි මූලික ආර්ථික ප්‍රශ්න විසඳන එක.
හොඳ කතාව. තව කාර්යයක් තියෙනවා පුතේ. අපෙන් අපි කතා කරන්නේ ප්‍රධාන කාර්ය ගැන. ඒතර අපි කියන්නේ මොකද්ද? ලෝකයේ ඕනෑම රටක ආර්ථික පද්ධතියේ ප්‍රධාන කාර්ය මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම. ලෝකයේ ඕනම රටක ආර්ථික පද්ධතියේ ප්‍රධාන කාර්ය මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම. හරිද? right ලියන්න තියකින්. ලෝකයේ ඕනෑම ආර්ථික පද්ධතියක ලෝකයේ ඕනෑම ආර්ථික පද්ධතියක ලෝකයේ ඕනෑම ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්ය වන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමයි. ප්‍රධාන කාර්ය වන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමයි. ප්‍රධාන කාර්ය වන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම. ලෝකයේ ඕනෑම ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්ය වන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමයි. හරිද? right. ඒ යටතේ ප්‍රධාන තීරණ තුනක් ගනු ලබයි. මම ආයෙ කියන්නම් පුතේ ලියා ගන්න බැරි වෙච්ච දරුවට ලියා ගන්න. මොකක්ද? මෙන්න ලෝකයේ ඕනෑම ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්ය වන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමයි. ලෝකයේ ඕනෑම ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්ය වන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමයි. ඒ යටතේ ප්‍රධාන තීරණ තුනක් ගනු ලබයි. මොකක්ද පුතේ තීරණ තුන? අපි කියනවා ඒ යටතේ ප්‍රධාන තීරණ තුනක් ගනු ලබයි. මොනවද පුතේ ඒ තීරණ තුන? මෙන්න කුමක් කොතරම් නිපදවන වාද, කෙසේ නිපදවන කුමක් කොතරම් නිපදවන වාද යන්න තීරණය කිරීම. 2. කෙසේ නිපදවන වාද යන්න තීරණය කිරීම. 3. කා සඳහා නිපදවන වාද යන්න තීරණය කිරීම. තව ලේසි. එහෙනම් මොකද්ද පුතේ තියෙන්නේ? ඕනම ආර්ථික පද්ධතියක ප්‍රධාන කාර්යය තමයි මූලික ආර්ථික ප්‍රශ්න විසඳන එක. ඒ යටතේ තීරණ තුනක් ගන්නවා. මොකක්ද තීරණ තුන? කුමක් කොතරම් නිපදවනවාද? කුමන භාණ්ඩ කොතරම් නිපදවනවාද යන්න තීරණය කරනවා. කෙසේද නිපදවන්නේ කියන එක තමයි තීරණය කරනවා. හදලා දෙන්නේ කාටද කියන එක තීරණය කරනවා. right hand getting අංක එක ලියන්න.
කුමන භාණ්ඩ කුමන භාණ්ඩ කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාත කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාත කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාත යන්න තීරණය කිරීම කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාත යන්න තීරණය කිරීම කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාත යන්න තීරණය කිරීම කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාත යන්න තීරණය කිරීම කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාත යන්න තීරණය කිරීම දෙක කුමන ශිල්ප ක්‍රමයක් යටතේ දෙක කුමන ශිල්ප ක්‍රමයක් යටතේ කුමන ශිල්ප ක්‍රමයක් යටතේ නිපදවන වාද කුමන ශිල්ප ක්‍රමයක් යටතේ නිපදවන වාද කුමන ශිල්ප ක්‍රමයක් යටතේ නිපදවන වාද යන්න තීරණය කිරීම කුමන ශිල්ප ක්‍රමයක් යටතේ නිපදවන වාද යන්න තීරණය කිරීම පළවෙනි එක මොකක්ද කුමන භාණ්ඩ කොතරම් ප්‍රමාණයකින් නිපදවන වාද යන්න තීරණය කිරීම දෙක නිෂ්පාදන ශිල්ප ක්‍රමය තීරණය කුමන නිෂ්පාදන ශිල්ප ක්‍රමයකින් නිපදවන වාද තීරණය කිරීම තුන්වෙනි කියන්නේ කා සඳහා කා සඳහා නිපදවන වාත කා සඳහා නිපදවන වාද යන්න තීරණය කිරීම කා සඳහා නිපදවන වාද යන්න තීරණය කිරීම කා සඳහා නිපදවන වාද යන්න තීරණය කිරීම එහෙනම් මූලික ආර්ථික ප්‍රශ්න 3 විසඳන එක තමයි ප්‍රධාන කාරණය. ඒ අර්ථයේ තීරණ 3ක් ගන්න මොකක්ද? කුමක් කොතරම් නිපදවන වාද, කෙසේ නිපදවන වාද, කා සඳහා නිපදවන වාද. right අපි යනවා පුතේ මාතෘකාවට ඊළඟ. ලස්සන මාතෘකාවල යන්නේ ආර්ථික පද්ධතියක ආයතනික ලක්ෂණ ආර්ථික පද්ධතියක ආයතනික ලක්ෂණ
හරිද? right. හොඳයි හුස්ම ගන්න. හරි. මම ඔබට මුලින් කිව්වා වගේ ඔබට ගුරුවරු නිර්දේශ කරයි. සමහර අය තමන්ගේ පාඨ පරමාර්ථවල යාළුවෝ දාලා කියවනවා. ඔබට කවුරු හරි ආර්ථික විද්‍යා ගුරුවරයෙක් ගැන කිව්වොත් ඔබ එයාට කියන්න ඕන එකම කතාවයි. හරි. මම ඔයා කියන නිකෝන් සර්ගේ පන්ති යන්නම්. හැබැයි මට 2020 සර්ගේ ප්‍රතිඵල සීට් එක ගෙනත් පෙන්න. ප්‍රතිඵල සීට් එක ගෙනත් පෙන්නුවොත් මම එන්නම් පන්ති. කියනවනේ විලා එක එක අක්කලා අයියලා වෙල් කරනවා ආයේ සර් හොඳයි යන්නකෝ. ඔබට තියෙන එකම උත්තරය. මොකද්ද? මම ඔය කියන සර්ගේ පන්ති යන්නම්. හැබැයි මට 2020 විභාගේ සර්ගේ ප්‍රතිඵල සීට් එක ගෙනත් දෙන්න. කැම්පස් ගිහින් ඔයගේ මූණු පහක් හයක් පෙන්න. පෙන්නුවට පස්සේ මම මේ ඔබට ඔබ කියන පන්තියට යන්න. ඔබ වගකීමෙන් අපි ඔබට වැඩේ කරනවා. ප්‍රතිඵල බිහි කරපු එකම පන්තිය. හරිද? ඒ ගැන ඔබ අවබෝධයෙන් ඉන්නවා. අපි මේක වගකීම කරගෙන කරන්නේ. හරිද? වගකීමෙන් වගවීමෙන් කරන්නේ. අපි හොඳටම දන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔබේ ජීවිතේ ගොඩ යන්න තියෙන හොඳම මාවත තමයි උසස් පෙළ විභාගය. දරුවන්ගේ ජීවිත ගොඩ දැමිය යුතුයි කියන දැඩි වගකීමෙන් වගවීමෙන් කැපවීමෙන් මේ කාර්යය අවුරුදු 9ක් කළා. ඉදිරියටත් ඒ කාර්යය කරනවා. හරිද? එහෙනම් පුතේ අදට අපි මෙතනින් පන්ති නතර කරනවා. දැන් ඔබට ප්‍රශ්න අහන්න අවස්ථාව. ඔබට මම දැන් ප්‍රශ්න අහන්න අවස්ථාව ලබා දෙනවා.